ඊළඟට දැන් විභාගෙට තව දවස් 6යි තියෙන්නේ. ඉතින් මේ දවස් 6 කොහොමද වැඩ කරන්නේ සහ දවස් 6ක් කිව්වට දැන් තව සති දෙකක් දවස් 6කින් පස්සේ තව සති දෙකක් විතර යනකම් ඔයගොල්ලෝ විභාගේ තියෙනවා ඉතින්. මේ දවස් ටිකේ කොහොමද වැඩ කරන්නේ කොහොමද වැඩි ලකුණු ගානකට යන්නේ කියන එක සම්බන්ධව පොඩි ළමයි කීප දෙනෙක් අහලා තිබ්බා. ඒක සම්බන්ධව මම දැනුවත් කිරීමක් කරන්න කියලා හදන්නේ. මෙහෙම මේ දවස් ටිකේ කොහොමද වැඩ කරන්නේ? හරි. මේ දවස් ටිකේ වැඩ කරන්නේ කියලා ගත්තොත් එහෙම නම් මෙහෙමයි. හරිද? හොඳටම වැඩ කරපු ළමයෙක් ගත්තොත් නම් ඔයාලට තියෙන්නේ මෙහෙමයි. පේපර් කරන්න තමයි තියෙන්නේ. අන්තිම ටිකේ හොඳට පේපර් කරලා පේපර් කරලා ඔයගොල්ලෝ බලන්න මොනවද ලකුණු මිස් වෙන්නේ කියලා. නේද? ලකුණු මිස් වෙන්නේ මොනවද කී බලද පුළුවන් ඔයගොල්ලන්ට අර මිස් වෙන කරුණු ටික තියෙනවානේ. මිස් වෙන කරුණු ටික හොඳට ඔළුවට දාගෙන ඒ මිස් වෙන කරුණු ටික ආයෙ මිස් වෙන්නේ නැති විදිහට හදාගන්න. ඔයගොල්ලෝ ටාගට් කරන්න ඕනේ ලකුණු 100%ක්ම පේපරෙන් ගන්න විදිහට. ඒ කියන්නේ එක සිලබස් එක කරුණක්වත් ඔයාලට බැරි වෙන්න බෑ. එහෙම තමයි ටාගට් එක තියෙන්නේ. ඉතින් හොඳට වැඩ කරපු ළමයෙක් නම් සාමාන්‍යයෙන් වැඩ කරපු ළමයෙක් ගත්තොත් එහෙම එයාට සිලබස් එකේ සමහර දේවල් ඇත්තටම බෑ. ඒකේ සාමාන්‍ය ළමයෙක් කියන්නේ. එතකොට සාමාන්‍ය වැඩ කරපු එක කියන්නේ ඉතින් උට බැරි හින්දානේ හරිද? හැබැයි බැරිමත් නැහැ. බැරිවත් නැහැ. එතකොට ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ දැන් ඔයා ගේට් කරගත්ත ටික තියෙනවා නේද? ඔයා ගේට් කරගත්ත ටික හොඳට තහවුරු කරගන්න. තව වැඩිපුර ඒ සම්බන්ධව වැඩ කරලා තව ඉස්සරහට තව ලකුණු දාගන්න කොහොමද? තව මොනවද කරන්න පුළුවන් දේවල් කීකිය හොය කරන්න ඕනේ. මොනවද එතකොට මේ දේවල් කරන්න ඕනේ. මෙහෙමයි හරිද? මම දුර්වල ළමයි කියලා කියන දුර්වල ළමයි කියලා කියන්නේ එතකොට මුකුත්ම කරලා නැති කෙනෙක්. එතකොට කොහොමද වැඩ කරන්නේ කියන එක සම්බන්ධව සහ ඒ සාමාන්‍ය ළමයි කොහොමද වැඩ කරන්න ඕනේ කියන එක සම්බන්ධව එකට කියන්නම්. මම මෙහෙමයි. අපි ලකුණු සම්බන්ධව සලකනකොට අපි උදාහරණයක් මේ ලකුණු සම්බන්ධව සලකනකොට අපිට තියෙනවා බහුවර්ණ පේපරයක් සහ රචනා පේපරයක් නේ. ඕකෙන් බහුවර්ණ පේපරේ ලකුණු 50ක් හම්බ වෙනවානේ. ඉතින් ඒක MCQ එකට එක ලකුණ ගානේ හම්බ වෙනවා. රචනා පේපරේ නම් ඉතින් එහෙම හම්බෙන්නේ නැහැ. රචනා පේපරේ හම්බෙන්නේ මුළු පේපරේම ලියුවම ලකුණු 50ක් හම්බෙන්නේ. ඒතකොට ඒකේ ලකුණු 4ක් ගන්න ඕනේ. එක ලකුණක් ගන්න. ඉතින් වැඩිපුර එහෙනම් හොඳයි මහන්සි වෙනවා නම් මොනවද MCQ එකට. එතකොට MCQ එකේ එක ලකුණක් කියලා කියන්නේ ඉතින් ඒක ලකුණ අංගාරයෙන් හම්බ වෙනවනේ. ඉතින් ඒකයි. එතකොට MCQ 50 මොන වගේද එන්නේ කියලා පොඩ්ඩක් ફોકસ කරගන්න. එතකොට මම ෆිසික්ස් උගන්වන එක මම ෆිසික්ස් වලින් මේක පොඩ්ඩක් කියන්නම්. එතකොට අනිත් සබ්ජෙක්ට් වලට අදාළව ගලපලා ගන්න. හරිද? දැන් ෆිසික්ස් වල වගේ ගත්තොත් එහෙම හැමදාම එන අනුමාත්‍රිකා කීපයක් තියෙනවා. මෙන්න මේ වලින් අනිවාර්ය ප්‍රශ්නයක් එනවා කියලා. මොනවද? පළවෙනි එක. පළවෙනි ප්‍රශ්නේ MCQ පළවෙනි ප්‍රශ්නේ මොකක්ද? එක්ක ඒකක හා මානනේ. ඒකක හා මාන. දෙවෙනි ප්‍රශ්නේ විදියට ගොඩක් වෙලාවට තියෙන්නේ මොනවද? මෙන්න උපකරණ ප්‍රශ්නයක්. මෙන්න උපකරණ. ඉතින් තුන්වෙනි ප්‍රශ්නේ හතරවෙනි ප්‍රශ්නේ විදියෙන් ගන්න පුළුවන්. දැන් ඒකක හා මාන ප්‍රශ්නේ. සමහර ළමයි ඉන්නනේ මම ඒකක හා මාන ප්‍රශ්නේ කරගන්න බැරි. ඇයි? උන් ගොඩක් වෙලාවට ફોકસ කරනවා අමාරු දේවල් වලට. බේස් එකට ફોકસ කරන්නේ නැහැ. උන් අන්තිමේදී මේ ලකුණ නැති කරගන්නවා. හරිද? අපරාධයක්. හරිද? ඒකක හා මාන ප්‍රශ්නේ නැති කරගන්නවා කියන අපරාධයක්. ඉතින් මේක හිතා කරන්න තියෙන්නේ පොඩි ලකුණ ගැන බොරි වෙන්න. හරිද? පොඩි ලකුණ ගැන බොරි වෙන්න. ඒකක හා මාන ප්‍රශ්නේ මේ පාර කරනවා. කොහොමද කරන්න පුළුවන් අපිට නේ? ඔන්න මේක හොඳට ඔළුවට දාගන්න. ඒකක හා මාන ප්‍රශ්නේ මම මේ පාර කරන්නේ කොහොමද? මම කරන්නේ තියරි ටික හරියට හොඳට බලා ගන්න. ඒක හාමනවල තියරි ටික හොඳට බලාගෙන විභාග ප්‍රශ්න මෙතෙක් වෙනකම් ඇවිත් තියෙන විභාග ප්‍රශ්න ටික සම්පූර්ණ කොමික කරලා ඉවරයක් කරන්න. එතකොට ඔයාලට පුළුවන් මේ පාර ඒක හාමාන ප්‍රශ්නේ කරන්න. මෙන්න උපකරණත් එහෙමනේ. මෙන්න උපකරණ වල හැමදාම අහන්නේ එක්ක කුඩා වෙනමක් හොයන එකක් එහෙම නැත්නම් මොළාංග දෝෂයක් එහෙම නැත්නම් මම කියවන එකක් අනම්ම ඔයගේ දේවල් තමයි අහන්නේ. එතකොට අර විභාග ප්‍රශ්න ටික අරන් බලන්න කොහොමද මේක කරන්නේ කියලා. තව ඉතින් ඔයගොල්ලෝ ක්ලාස් කියපු වල ටියුට්ස් අරන් ඉතින් ඒවලත් පොඩ්ඩක් කරගෙන කුඩා වෙනම කොහොමද ගන්නෙ වෙනස් කරන්න පුළුවන් කොහොමද කුඩා වෙනම හොයන්නේ කොහොමද වෙනස් කරන්න පුළුවන් කියන එක අවධානය යොමු කරන්න. ඊට පස්සේ මෙහෙම කියවන විදිහ කොහොමද චලන වික්ෂය කොහොමද වර්ණීය කැලිපරේ කොහොමද මයික්‍රෝමීස් ගෲප් ප්‍රමාණය ගෝල මානය නේ. එතකොට කොහොමද මම කියවන්නේ මූලාංග දෝෂ කොහොමද කියවන්නේ ඒක මොකද කරනවද අඩු කරනවද නේ වගේ දේවල් ගැන ફોકસ කරන්න. එතකොට ඔයාලට මේ පාරේ මහ ප්‍රශ්නේ කරගන්න පුළුවන් නේ. හරි.
ඒ වගේ තව ඉතින් ඔහොම පාඩම් කීපයක්ම තියෙනවා. ඉතින් මොනවද? තව අපි නිකන් උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම තරංගවල ගුණ. තරංගවල ගුණ අහන්න නැද්ද? හැම අවුරුද්දෙම තරංගවල ගුණ වලින් ප්‍රශ්නයක් තියෙනවා. මොනක් බලන පේපරයක් අරගෙන හරියද? තරංගවල ගුණ අනිවාර්යයෙන් තියෙනවා. ඉතින් තරංගවල ගුණ මොනවද බස් තියෙන්නේ? තීර ටිකක් තියෙන්නේ. හරිද? තීර ටිකම ඔයගලට බැරිලා. මොකද කරන්නේ? මේ තීර ටික පාඩම් කරගන්න. පාඩම් කරලා තරංගවල ගුණ වලට අදාළ ප්‍රශ්න ටික කරන්න. දැන් කැටගරයිස් කරපුවා ඕනි තරම් තියෙනවානේ. බේසුම් කියලා තියෙනවා. සමහර ක්ලාසස් වල දිනේවා තියෙනවානේ. කැටගරයිස් කරලා ඒවා විවරණය කරලා දෙනවානේ. බං අතටම දීලා සමහර තරම් කරන්නේ නැහැ. කැටගරයිස් කරලා තියෙන දේවල් තරංගවල ගුණ වලට අදාළ ටික ඔයාලට පුළුවන් කරන්න. ඊට පස්සේ ප්‍රාචරණය, ආලෝකය, ඊට පස්සේ ධාරා විද්‍යුතය අන්තිම පාඩම් සෙට් එකකින් ගත්තොත් ධාරා විද්‍යුතය ගත්ත සමග ප්‍රතිරෝධය හොයන ඒවා ඔය බෙදීම අනිවාර්යෙන් එන්නේ නැද්ද? අනිවාර්යෙන් එනවා. ඊට පස්සේ මේ මෑතකදී නම් අවුරුදු 4ක විතර මේ අන්තිම කෑල්ල මොකක්ද අන්තිම කේ අපි 11 වෙනි පාඩමේ පදාර්ථ විකිරණයේ ක්වොන්ටම් ෆිසික්ස් මේ මොකක්ද අංශු භෞතික විද්‍යාවනේ. අංශු භෞතික විද්‍යාවේ අනිවාර්ය ප්‍රශ්නයක් අහනවානේ. එතකොට මේ මොනවද අහන්නේ? ප්‍රෝටෝනයක් හැදලා තියෙන්නේ මොන වගේද? නියුට්‍රෝනයක් හැදලා තියෙන්නේ මොනවද? ප්‍රතිප්‍රෝටෝනයක් කියනකොට ඔය වගේ දේවල් අහන්නේ. ඉතින් ඔය වගේ දැන් මේ කරුණු ටික මතක නැත්නම් මොකද කරන්නේ? ඉතින් බලා ගන්න ඕනේ බං. හරිද? ඒ ටික බලාගෙන මේ එඩිට් කරගන්න. හරිද? ඒ ටික කරගෙන ෂෝට් නෝට් එකක් හරි පොඩ්ඩක් හදාගෙන ටක් ගාලා ඒ ලකුණු මොකද කරන්න ඕනේ? පස්සේ හමාගෙන යන්න ඕනේ. ලකුණු පස්සේ හමාගෙන යන්න ඕනේ. ඔය වගේ එක එක ලකුණ ගේන් කරගන්න තමයි ඉතින් මේ දවස් ටිකේ තියෙන්නේ. හරිද? අපි පොඩි වෙන්නේ නැහැ ගොඩක් වෙලාවට මේ පොඩි ලකුණටත් පොඩි වෙන්නේ නැහැ. ඉතින් මේ ලකුණු ප්‍රෙස් කරන එක තමයි මේ දවස් ටිකේ කරන්න ඕනේ. මොනවද මට අමතක? හොඳට වැඩ කරපු එකෙකුටත් එහෙමයි. හොඳට වැඩ කරපු එකෙකුටත් අමතක වෙන දේවල් ටිකක් තියෙනවා අනිවාර්යයෙන්. හරිද? එතකොට එයා කරන්න ඕනේ අමතක වෙන දේවල් ටික ආයෙ කොහොමද මෙමරියට දාගන්නේ කියන එක සම්බන්ධව වැඩ කරන්න ඕනේ. ඉතින් වැඩ කරපු නැති කෙනෙකුටත් ඕක තමයි කියන්න තියෙන්නේ. මේ දවස් ටිකේ නම් කොහොම වැඩ කරන් යන්න ඕනේ. එතකොට MCQ වලට එහෙමයි. essay වලට මොකද කරන්නේ? essay වලට දැන් මෙහෙමනේ. දැන් ෆිසික්ස් සම්බන්ධව ගත්තොත් එහෙමනම් අපි දන්නවා රචනා ප්‍රශ්න 8ක් එනවා. මේ රචනා ප්‍රශ්න 8 එන්නේ මොන වගේද කියලා. අපි දන්නේ නැද්ද? අනිවාර්යෙන් දන්නවා. ව්‍යුහගත 4 එන්නේ මොන වගේද කියලා දන්නේ නැද්ද? අනිවාර්යෙන් දන්නවනේ. පළවෙනි ව්‍යුහගත ප්‍රශ්නේනේ යාන්ත්‍ර විද්‍යාවෙන්. එහෙම නැත්නම් පදාර්ථයේ ගුණ එකක්. එක්කම නෝපකරණයක්. දැන් ගිය පාර අපි නෝපකරණ අපි මේ පාරේ නැති කියමුකෝ. හරිද? පදාර්ථයේ ගුණ හරි. එහෙම නැත්නම් මේ යාන්ත්‍ර විද්‍යාවෙන් කියනවා කියලා හිතමුකෝ. හරි. ඊට පස්සේ තාම එකක් එනවා. දෙවෙනි ප්‍රශ්න විදියට තුන්වෙනි එක විදියට දෝලන එකක් එනවා. හතරවෙනි එකට ධාරා විද්‍යුත් එකක් එනවා. හරිද? ඔය හතර එනවා ව්‍යුහගත වලට. ඊට පස්සේ මොනවද රචනා පේපර් එක ගන්නවා. පස්සේ ප්‍රශ්න විදියට මොනවද තියෙන්නේ? ප්‍රශ්න විදියට එනවා යාන්ත්‍ර විද්‍යාව එකක්. ඔය වගේ බං අපි දන්නවා එන දේවල් මොනවද කියලා. ඉතින් බං එන දේවල් දන්නවා නම් අපි මොකද කරන්න ඕනේ? එන දේවල් දන්නවා නම් අපි කරන්න ඕනේ දේ තමයි මේ දේවල් වලට පහසු වෙනවා. හරිද? ප්‍රශ්නේ අරගෙන කරන්න. දැන් හිතන්නේ යාන්ත්‍ර විද්‍යාව ව්‍යුහගත ප්‍රශ්න මම මේ පාර ලියනවා නම් මම මොකද කරන්න ඕනේ? යාන්ත්‍ර විද්‍යාව ව්‍යුහගත ප්‍රශ්න මම මේ පාර ලියනවා නම් මම මොකද කරන්න ඕනේ? ඒක අනිවාර්යෙන් ලියන්න ඕනේ. තෝරගන්න බෑ. හරිද? ව්‍යුහගත ප්‍රශ්න අනිවාර්යෙන් ලියන්න බෑ. ප්‍රැක්ටිකල් ටික ඔක්කොම බලාගෙන ඊට අදාළ විභාග ප්‍රශ්න ටික කරගෙන යන්න තියෙන්නේ. හරිද? එතකොට මේ පාර එක ලියා ගන්න බෑද? අනිවාර්යෙන් ලියා ගන්න පුළුවන්. ඊට පස්සේ තාපේ ප්‍රශ්නේ කියමුකෝ. තාපේ ප්‍රශ්නේ කිව්වොත් එහෙම තාපේදී ප්‍රැක්ටිකල් ටික කීපයක් තියෙනවා. ප්‍රැක්ටිකල් හරියට විතර තියෙනවා. හරිද? ප්‍රැක්ටිකල් ටික බලාගෙන ඒවට අදාළ විභාග ප්‍රශ්න ටික කරොත් මේ පාර තාපේ ප්‍රශ්නේ කරගන්න බෑද? ඉතින් ඒකට බල ලොකු වෙලාවක් යන්නේ නැහැ. මේ දවස් ටික හොඳට බැරි. හරිද? මේ දවස් ටික හොඳට බැරි. මේ දවස් ටික ඔය ටික කරගන්න. ඊට පස්සේ essay වල හොඳට වැඩ කරපු එකක් නම් කරන්න ඕනේ වැඩේ තමයි essay ප්‍රශ්න 8ටම සූදානම් වෙන එක. වැඩ කරපු නැති එකක් නම් ඉතින් අපි කියන්න තියෙන්නේ ඉතින් ගොඩක් වෙලාවට ප්‍රශ්න අඩුම ගන්න 5කටවත් රෙඩි වෙලා යන්නේ කියලානේ. ඉතින් මේ ප්‍රශ්න 5කට රෙඩි වෙලා යනවා නම් මම කියන්නේ වැඩ කරපු නැති එක. වැඩ කරපු එකක් ප්‍රශ්න 8ටම රෙඩි වෙලා යන්න ඕනේ. වැඩ කරපු නැති එකක් නම් උඹලට ඉතින් 8ම කරන්න බෑනේ. අඩුම ගානේ ප්‍රශ්න 4කට 5කටවත් රෙඩි වෙලා මේ පාඩම් 4 මොනවද පාඩම් 5 මොනවද කියලා ඔයා ගෙස් කරලා ඒ පාඩම් 4 5ට අදාළ තියරි ටික හොඳට බලාගෙන ප්‍රශ්න ටික හරියට කරන්න. ඒක තමයි මේ දවස් ටිකේ කරන්න තියෙන්නේ. ආයෙත් අලුතෙන් දේවල් කියන දේවල් නෑ. හරිද? මොකද ඕලෙවල් කාලේ ඔයගොල්ලෝ ඔක හොඳට කරා. ඕලෙවල් කාලේ ඔයගොල්ලෝ ඔක හොඳට කරා. හැබැයි ඒ ලෙවල් වලට ඇවිල්ලා කවුරුත් කියන්නේ හිතද්ද කරන්නේ. හරිද? ඕලෙවල් කාලේ වක් කරේ නැද්ද? දැන් ඕලෙවල් කාලේ ගණන් පේපරේ වලට මොකද කරේ? දැන් කුලක
ප්‍රශ්න අනිවාර්යෙන් එනවා කියලා දන්නවනම් ඔය කුලක ප්‍රශ්නට අදාළ විභාග අවුරුදු 10ක්වත් කරනවා අඩුම ගන්න නැද්ද? හරිද? සයිස් කරන්න ඉන්න බං හොඳ වල රිසල්ට් දාපු උන්නේ. එතකොට අනිවාර්යෙන් ගණන් පේපර් එක ඔය වැඩේ කරලාම යන්නේ. විද්‍යාවවත් එහෙම තමයි. විද්‍යාවවත් ඔය වැඩේ තමයි උඹලා කරන්නේ නැත්තේ. හරිද? එහෙම එකක් තමයි කරලා නැතුව යන්නේ. හරිද? ඉතින් ඒ වැඩේ උඹලා කරලා ඇවිල්ලා ඒලල් කාලේ මොකුත් කරන්න දන්නේ නැහැ කියලා බබාලා වගේ ඉන්නේ. එහෙම වැඩ නැහැ. හරිද? ඒලල් කාලෙත් ඉතින් ඕකම තමයි කරන්න දෙන්නේ. ඔය මේ වැඩේම තමයි කරන්නේ. ඉතින් ඒ වැඩේම මේ බලත් කරන්නේ. ඉතින් හරිද? කරන්න පාඩම විභාග ප්‍රශ්න කර තියෙන්න බලන්න. විභාග ප්‍රශ්න කර තියෙන්න බලන්න. අපතර පේපර්ස් කරන එකත් හොඳයි. ඒ කියන්නේ හොඳට වැඩ කරලා තියෙන එකේ අපි හිතමු විභාග ප්‍රශ්න ඔක්කොම ටික ලියලා තියෙනවා. මේ පාර ඇවිත් තියෙන පළාත් පේපර්ස් ටික කොළඹ ස්කෝල් වල පේපර්ස් ටික අරගෙන කරන්න පුළුවන්. අලුත් තියෙන කරුණු මොනවද බැරි කියන දේවල් හොයා ගන්න පුළුවන්. වැඩ කරපු නැති එකෙක් නම් අපතර පේපර්ස් හොයවෙන්න යන්න එපා. අපරාධේ. විභාග ප්‍රශ්න සම්පූර්ණයෙන් කරන්න. මොකද විභාග ප්‍රශ්න වලින් තමයි වැඩිපුර අනිවාර්යෙන් එන්නේ.